ඉලෙක්ට්‍රොනික් මියසික් කලාව එහෙමත් නැත්නම් හැමෝම දන්න විදිහට කියනවනම් DJ මියසික් වලට අපේ රටේ තරුණ පරපුර මේවන විට ඉතාමත් ඉක්මනින් ආකර්ෂණය වෙලා තියෙන දෙයක්. ඉතින් කානි ටීවී හොට් කැම් එකට අපි අද ආරාධනා කරා DJ මියසික් ගැන දන්න කෙනෙකුට එහෙමත් නැත්නම් ඩිස්ක් ජොකී කෙනෙකුට. ඉතින් අපේ රටේ ප්‍රමුඛ පෙළේ සිටින DJs ලා අතර හොඳ නමක් ගත්ත කෙනෙක් තමයි කෝසල. කෝසල තමයි අද අපි හොට් කැම් එකට ෆේස් කරන්නේ. ආයිබන් කෝසල. ආයිබන්. කෝසල දැන් කොරෝනා ඉවර වෙලා හොටෙල්ස් ඕපන් වෙලා තියෙනවා. එතකොට ක්ලබ්ස් ඕපන් වෙලා තියෙනවා. DJ පාටි එහෙම ඕගනයිස් වෙනවා. ඉතින් ඔයා මේ දවස්වල මොනවද කරන්නේ? මේ දවස්වල අපි කොන්ට්‍රැක්ට්ස් කීපයක් කොරෝනා වලට ඉස්සෙල්ලා අපි කරගෙන ගියා. ඒ කොන්ට්‍රැක්ට්ස් ටික නැවත ක්‍රමක්‍රමයෙන් හිමීට ආරම්භ වේගෙන පවතිනවා. අපි කිංස්බරි හොටෙල් එකේ හනි බීච් කියන මේ ලොකේෂන් එකේ සුමානට දැන් දවස් හතරක්ම ප්ලේ කරන්න ඒගොල්ලෝ ප්‍රූවල් දීලා තිනවා. ඒ වගේම කර්ව් බා කියලා තවත් නයිට් ක්ලබ් එකකත් ප්ලේ කරනවා. ඒ වගේ පොඩ්ඩ තව ඔයකි වගේ අර පාටිස් ඕර්ගනයිස් වේගෙන එනවා. ඉතින් මං හිතනවා නැවතත් එන්ටර්ටේන්මෙන්ට් ෆීල්ඩ් එකේ ලොකු ආරම්භයක් අපිට පෙනියනවා කියලා. ඩිස්ක් ජොකී කියන නම ලෝකයට හඳුන්වලා දෙන්නේ 1935 වගේ කාලේ ඇමරිකන් රේඩියෝ ස්ටේෂන් එක. ඊට පස්සේ ටික කාලයක් යනකොට 1943 වගේ වෙනකොට ඉංග්ලන්ඩ් වල පළවෙනි DJ පාටි එක ඕගනයිස් වෙනවා. ඉතින් ඊටත් පස්සේ 1971 තමයි මේ DJ මික්සර් එකක් කියන ක්‍රමානුකූලව ඩිසයින් වෙච්ච DJ මික්සර් එකක් ඉදිරිපත් වෙන්නේ. ඉතින් මේ කෝසල ඔයා අපේ රටේ තියෙන මේ DJ තියෙන කම්පිටිෂන් එක ගැන මොනවද හිතේ? මම හිතනවා ඔබ කිව්වා වගේම අතීතයේ ගත්තොත් ශ්‍රී ලංකාවටත් අවුරුදු 45ක DJ අතීතයක් තියෙනවා. නමුත් DJ කියන එක එතරම්ම මම හිතන්නේ ප්‍රචලිත වෙන්න පටන් ගත්තේ මේ 2000 වර්ෂයේ ආරම්භයත් එක්ක තමයි. හැමෝම මේ DJ කියන්නේ මොකද්ද? DJ කියන්නේ මොන වගේ කලාවක්ද? DJ කෙනෙක් කියන්නේ කවුද කියන දේ දැනගන්න ලැබුණේ මම හිතන්නේ මේ මෑත වකවානුවේ. ඔබ පැවසුවා ඉලෙක්ට්‍රොනික මියුසික් ගත්තොත් මියුසික් ගොඩක් ජොන්රේස් ඇවිල්ලා වෙනස් වෙලා ලංකාවෙත් ඒ වගේ විශේෂ ජොන්රේස් වලට යන්න පටන් අරද. නමුත් අර ඔබ කිව්වා වගේ ශ්‍රී ලංකාවේ ආරම්භය ගත්තොත් ශ්‍රී ලංකාවේ ප්‍රථම DJ තමයි ගබෝ පීරිස්. දැන් ගබෝ පීරිස් කිව්වහම ඔයාලා දන්නේ ගබෝ ට්‍රැවල්ස් අහලා තිබුණා. ගබෝ ට්‍රැවල්ස් වල අයිතිකරු තමයි ගබෝ පීරිස් ශ්‍රී ලංකාවේ බිහිවුණ පළවෙනිම DJ. ඉතින් ඒ වගේ ක්‍රමක්‍රමයෙන් ඇවිල්ලා දැන් ලංකාවේ දැනට DJs ලා 2000කට වැඩි ප්‍රමාණය තම වෘත්තියේ දෙනවා. එතකොට කෝසල දැන් ඔයා DJ කෙනෙක්ම නෙමෙයි, ඔයා TV ප්‍රසන්ට කෙනෙක්. එතකොට ඉවෙන්ට් ඕගනයිසර් කෙනෙක්. අපි පොඩ්ඩක් ඒ ගැනත් කතා කරමු. ඔව් මම හිතනවා මේ දවස්වල ගත්තොත් ඉවෙන්ට් ඕගනයිසින් කොත් ගොඩක් ඉවෙන්ට්ස් නම් ඕගනයිස් වෙන්නේ නැහැ. මොකද ගොඩක් කෝපරේට්ස්ලා ඉවෙන්ට්ස් වල තියෙන බජට් සයින් කළා. ගොඩක් ලොකු විශාල ප්‍රමාණයෙන් අවෝඩ් සෙරමනීස්, ඩීලර් කන්වෙන්ෂන්ස් ඒ වගේ දේවල් නම් වෙනවා ගොඩක් අඩුයි. ප්‍රසෙන්ටිං පැත්ත ගත්තොත් මං ඇත්තටම කමිල ගොඩක්ම ස්පෝර්ට්ස් ප්‍රසෙන්ටර් කෙනෙක් හැටියට තමයි නම දරා තියෙන. ඉතින් නමුත් අවාසනාවකට මේ දවස්වල ලංකා ක්‍රිකට් ගහන්නෙත් නැහැ. ඉතින් ඉන්ටර්නැෂනල් මැචස් වෙන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා නමුත් මම මෙතන එක දෙයක් එකතු කරන්න කැමති ඔබ අහපු ප්‍රශ්නෙට. ලංකාව 2015 පස්සේ ගොඩක් මේ ඩෙස්ටිනේෂන් වෙඩිංස් කියන සම්ප්‍රදායට ගොඩක් හුරු වෙලා තිබ්බා. ඒ කියන්නේ ඒ හරහා ශ්‍රී ලංකාවේ බොහෝ දෙනෙක් බෑන්ඩ්ස්, DJs ඒ වගේම හෝටල්, ඒ විවිධ රූපලාවන ශිල්පීන්, එතකොට ඩෙකෝ කරන අය ගොඩක් දෙනෙක්ගේ වෘත්තිය ගොඩක් රැඳී තිබ්බා මේ විශේෂයෙන් මේ ඩෙස්ටිනේෂන් වෙඩිංස් වල. සාමාන්‍යයෙන් ලංකාවේ අවුරුද්දකට ඩෙස්ටිනේෂන් වෙඩිංස් 100කට අධික ප්‍රමාණයක් සිදු වෙච්ච රටක් ලංකාව. ඉතින් අවාසනාවකට දැන් මේ කොරෝනාත් එක්ක අන්න ඒ දේත් දැන් නැවතිලා තියෙනවා. එතකොට දැන් කෝසල දැන් අපි DJ කෙනෙක් සොංග්ස් ප්ලේ කරනවා දකිනවා. එතකොට අපි ඒ රිද්මෙට ඩාන්ස් කරනවා. හැබැයි මේක ඉතාමත් අභියෝගාත්මක දෙයක්. මොකද අපි ගත්තොත් එම ඩාන්සින් ෆ්ලෝ එකේ ඉන්නේ ඩිෆරන්ට් ඒජ් කැටගරිස් වල කට්ටිය. ඒ වගේම ඩිෆරන්ට් මියුසික් චොයිසස් තියෙන කට්ටිය. ඉතින් DJ කෙනෙකුනහම මේ හැම එකම බලලා කෙට කරන්න ඕනේ. ඉතින් ඔයා කොහොමද මේ අභියෝග වලට ෆේස් කරන්නේ? මම හිතන්නේ ඒක හොඳ ප්‍රශ්නයක් අවිනවිත. විශේෂයෙන්ම DJ කෙනෙක්ුණාම අපි කියනවා ඔඩියන්ස් එකේ පල්ස් එක අපි දැනගන්න ඕනේ. ඉතින් දැන් මගේ එක්ස්පීරියන්ස් ඇත් එක ගොඩක් වෙලාවට මම පාටි එකකට හරි වෙඩින් එකකට හරි ගියාම මට දැන් දැක්කහම මට හිතාගන්න පුළුවන් මෙන්න මේ වගේ මියුසික් තමයි මේගොල්ලන්ට හරියන්නේ. ඉතින් මම හිතන්නේ ඒක අත්දැකීමෙන් ලබන දෙයක්. ඉතින් මම දෙන
උපදේශ තමයි ඕන DJ කෙනෙකුට DJ කෙනෙක් වෙන්න හදනවනම් මේ තමන් එක මියුසික් විශේෂයෙන් මොබයිල් DJ කෙනෙක් වෙනවනම් විශේෂයෙන්ම එක මියුසික් ස්ටයිල් එකක රැඳී පවතින ඔබ හැම මියුසික් ස්ටයිල් එකක්ම ඉගෙන ගන්න මියුසික් කියන එක අපිට ඉගෙනගෙන ඉවර කරන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් නෙවෙයි මොකෝ සින්දු කියන්නේ අපිට ඉගෙනීමක් ඕනක් නැති මාතෘකාවක් ඉතින් ඇත්තටම මට මේ අවස්ථාවේදී නම් මේ ක්‍රවුඩ් එකට මොනවද ප්ලේ කරන්නේ කියන එකේ එහෙම ලොකු පැටලිලක් නැහැ. නමුත් අර ගොඩක් මේ එක්ස්පීරියන්ස් එකත් එක්ක එන දේක් තමයි මේ ක්‍රවුඩ් එකට හරියන්නේ මේක මේ ක්‍රවුඩ් එකට හරියන්නේ මේක අපි මෙතනින් පටන් ගත්තොත් හොඳයි කියන එක ඒක නිබේම කාලයත් එක්ක හැදෙන දේක්. එතකොට දැන් වෙඩින්ග්ස් ගත්තම බර්ත්ඩේ පාටි ගත්තම ගෙට් ටුගෙදර්ස් ගත්තම ඒ ෆන්ක්ෂන් එක අනුව ලයින් අප් එකක් තියෙනවා නේද මේ ඩීජේ කෙනෙකුට අපි පොඩ්ඩක් ඒ ගැන කතා කරමු ලයින් අප් එක කියන්නේ වෙඩින් එකක අපි ගත්තොත් විශේෂයෙන්ම ෆෝමැලිටීස් කියලා ටිකක් තියෙනවානේ පෝරුව සෙරමනි එකක් තියෙනවා ඉතින් ඒවට අවශ්‍ය මොනවද සින්දු කේක් එක කපන වෙලාවට ගහන්නේ මොන සින්දුවද එතකොට ෆස්ට් ඩාන්ස් එක වෙලාවේ මොකද්ද ගහන සින්දුව එතකොට ෆස්ට් ඩාන්ස් එක කොහොමද අපි ඊළඟට පටන් ගන්න එතකොට අන්න ඒ වගේ දේවල් විශේෂයෙන්ම අපි ගොඩක් වෙලාවට කරන්නේ කපල් එකත් එක්ක සාකච්ඡා කරලා ඒක හොඳට කළමනාකරණය කරගන්න නමුත් අර නැවතදී ක්‍රවුඩ් මම ගොඩක්ම උපදේශයක් දෙනවා කපල්ස් වලටත් මාත් එක්ක කතා කරා මගෙන් අහනවා මොනවද ඔය දාට ප්ලේ කරන්නේ කියලා එතන මං කියනවා ඔයාටයි මටයි ගොඩක් දේවල් කතා කරන්න පුළුවන් මියුසික් එක. නමුත් අපි දන්නේ නැහැනේ එතනට එන පුද්ගලයාට මොන වගේ ෆීල් එකක් තියෙනවද. ඉතින් අපි ඕන මියුසික් එකක් ගහන්න සූදානම්. බර්ත්ඩේ පාටිස් ගියාම ටිකක් වෙනස් මොකෝ එතන මුලදී ස්ලෝ විදියට පටන් අරගෙන ක්‍රමක්‍රමයෙන් ඒ ටෙම්පෝ එක වැඩි කරගෙන අවසානයේදී ටෙම්පෝ එක ගොඩක් වැඩි කළා ඒ වගේ තමයි බර්ත්ඩේ පාටියක් කරන්නේ. ඒතර කෝඔපරේට් ඉවෙන්ට් එකක් ගත්තොත් කෝඔපරේට් ඉවෙන්ට් එකක් ගත්තොත් ඉවෙන්ට් එක ඉවෙන්ට් පාර්ට් එකක් තියෙනවා. ඒතර ඉවෙන්ට් පාර්ට් එකේදී මොනවද අපි ප්ලේ කරන සින්දු විශේෂයෙන්ම අවෝඩ්ස් ගන්නකොට වගේ අවෝඩ් සෙරමනි එකක්. අවෝඩ්ස් ගන්නකොට ප්ලේ කරන සින්දු මොනවද? එතකොට ස්පීකර් අපි කියනවා මේ හැමතිස්සෙම ඉවෙන්ට් එකයි බලන්න ඕනේ ඩ්‍රයි සෙෂන් ඩ්‍රයි මොමන්ට් එකක් තියන්න නරකයි. ඉතින් ගොඩක් වෙලාවට අපි කියමු කම්පියර් කෙනෙක් ඉන්නවනේ. දැන් කම්පියර් කෙනෙක් අනවුන්ස් කළා ස්පීකර් කෙනෙක්ට හරිය එන්න කිව්වහම ඒ ගැප් එක අපි ෆිල් කරන්නේ කොහොමද? ඒ සයිලන්ස් එක. ඉතින් ඒවට යූස් කරන මියුසික් මොකද? ඉතින් මේවා තමයි DJ කෙනෙක් වුණාම අපි ගොඩක් එකතු කරගන්න ඕන දේවල්. DJ මියුසික් ගැන කතා කරනකොට අපිට අමතක කරන්න බැරි දෙයක් තමයි EDM කියන එක. මොකද්ද මේ EDM කියන්නේ? EDM කියන්නේ ඉලෙක්ට්‍රොනික ඩාන්ස් මියුසික්. මේක තමයි දැන්ට ඇවිල්ලා තියෙන නවතම මියුසික් අපි මියුසික් ලැන්ග්වේජ් එකෙන් කියනවා අපි කියනවා මියුසික් ජොනර එක කියලා. ඉලෙක්ට්‍රොනික. ඉතින් මේ ගොඩක්ම මේ මියුසික් ඇවිල්ලා මියුසික් කම්පෝස් වෙන්නේ නැහැ. කියන්නේ සින්දුවක් ලියන ප්‍රමාණය අඩුයි. ඒ ගොඩක්ම මේ ඉලෙක්ට්‍රොනික තාක්ෂණය ඔස්සේ විශේෂයෙන්ම කම්පියුටර්ස් වලින් එක එක විශේෂ ටෙක්නොලොජීස් වලින් තමයි මියුසික් කරන්නේ. කියන්නේ අපි ඔය සින්දුවක් ගත්තොත් ඒ ට්‍රැක් එකේ මියුසික් පාර්ට්ස් හදන්නේ තනිකර ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකේ. ලයිව් පර්ෆෝමන්සස් ගොඩක් අඩුයි. ඉතින් ඒක තමයි ගොඩක්ම ඉලෙක්ට්‍රොනික අවයිලබ්ල් දැන් ලෝකේ තියෙන අලුත්ම මියුසික් ට්‍රෙන්ඩ් එක තමයි ඉලෙක්ට්‍රොනික ඩාන්ස් මියුසික්. දැන් මේ DJ මියුසික් එක ගත්තන් පස්සේ අපේ රටේ තරුණ පරපුර ගොඩක් වැළඳගෙන තියෙන දේ. නමුත් කොසල මේකේ භයානක තත්ත්වෙකුත් තියෙනවා. මොකද මේ මත්ද්‍රව්‍ය DJ පාටි වලට රැගෙන එීම අපි පහුගිය කාලේ දැකපු දෙයක් තමයි අපිට අහන්න ලැබුණ දෙයක් තමයි මේ Facebook ඔස්සේ ඕගනයිස් කරපු සමහරක් DJ පාටි වලට මත්ද්‍රව්‍ය ගෙනල්ලා ලොකු තරුණ පරපුරට ලොකු හානි සිද්ධ වෙච්ච දේවල්. ඇත්තටම කොසල මත්ද්‍රව්‍ය නැතුව මේකේ ආතල්යයක් ගන්න බයිද? එහෙම නැත්නම් මේ මොන හරි දෙයක් ඇඟට දාගන්න නැතුව මේකේ ෆීලිං එකෙන් නැද්ද? ඒක මම හිතනවා ඒක තම ඒක පුද්ගලයා සතු දෙයක් තමයි. ඒ කියන්නේ දැන් අපි කියමු දැන් ගොඩක් සමහර සින්දු කියන කට්ටිය ඉන්නවා DJs ලා කියනවා මේ අර ඒගොල්ලන්ට ඇඟට මොකක්වත් දාගන්න නැතුව සින්දු කියන්න බෑ. නැත්නම් DJ කරන්න බෑ. මේ ෆීලිං එක ගන්න බෑ. ඉතින් මම නම් ඒක පිළිගන්න මතයක් නෙමෙයි. මොකෝ අපි විශේෂයෙන්ම සංගීතය හරි DJ කරන්න ඉගෙන ගන්නකොට ඇඟට මොකුත් දාගෙන නෙමෙයි ඉගෙන ගත්තේ. ඉතින් මම ඒක පිළිගන්න බැරි දෙයක්. නමුත් අර ඔබ කිව්වා වගේ ඒ එන කට්ටියට සමහරවිට විශේෂයෙන් මේ ඉලෙක්ට්‍රොනික මියුසික් වල ඒ කියන්නේ ඒ ආස්වාදය ලබන්න උපරිම තත්ත්වයට යන්න ඒ වගේනී මත්ද්‍රව්‍ය පාවිච්චි කරාම ඒ කියන්නේ අර අමුතුම ලෝකයකට ඒගොල්ලෝ ගෙනියනවා කියන හැඟීම ඒගොල්ලෝ ගන්න. නමුත් මම දකින්නේ ඒකේ සත්‍යතාවයක්. ඉතින් මම හිතන්නේ අවකී වගේ වාසම කියන ආතල් එකක් ගන්න ආතලයක් ගන්න පුද්ගලෙක් මත් වෙන්න ඕනේ නැහැ. එතකොට කොසල දැන් ගත්තන් පස්සේ DJsලා DJ පාටි වල විවිධ අත්දැකීම් වලට මුහුණ දෙනවා. කියන්නේ දැන් ඩාන්ස් ඉප්ලෝ එකක් ගත්තම ඉන්න ක්‍රවුඩ් එක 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 කට්ටියන ඉන්නේ. එතකොට ඔයාගේ මේ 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 කාලය ඇතුළත ලැබපු මොනවාද අත්දැකීම්? ඔව් ගොඩක්ම තියෙන්නේ අපි කියමු ගොඩක්ම දැන් විශේෂයෙන්ම අපි කියමු මොබයිල් පාටි එකක් ගත්තොත් හරි වෙඩින් එකක් ගත්තොත් විවිධාකාර පුද්ගලෝ අපිට හම්බ වෙනවා. ඉතින් සමාජලයට අපි කිව්වොත් අලුත් මියුසික් ට්‍රෙන්ඩ් එක යනකොට එක පාට් ඇවිල්ලා කියනවා මේ
මේ සිංගල් සින්දුවක් ගන්න කියන. එත්තා නැත්තම් මේ අපි කියමු ඕල්ඩිස් සින්දු සෙට් එකක් ගහගෙන එනකොට තවම අක්කර ඒක නොගැලපෙන සින්දු. ඒ නොගැලපෙන සින්දු ගහගෙන ඉල්ලලා ඒක නොගැව්වහම විශේෂයෙන්ම අර කිව් වගේ මේ පුද්ගලයා මත්බවින් සිටිනවා නම් ඊට පස්සේ නිකන් මල්ලි මේ ගහන්න දන්නේ ඒ ඒ ඒ තත්ත්වයට එනවා. ඉතින් මං හිතන්නේ එතකොට අපි ගොඩක්ම මොලේ පාවිච්චි කරලා කලබල නොවි ඒ පුද්ගලයාව කොහොමද අපි මේ ගෙතර ගොඩක් කරලා මම නම් කියනවා මම කියලා කියනවා කරුණාකර මම වාගේ සින්දුව ගහන්නම්. නමුත් මට පොඩක් වෙලාව දෙන්න. මොකද මේ වෙලාවේ මට ඒක කරොත් මේ මෙතන ඩාන්සින් ෆ්ලෝ එකේ ඉන්න කට්ටිය හැලිලා යනවා. ඉතින් අනිවාර්යෙන් මම කොහොම හරි අද දිනේ ඇතුළත ඔබගේ සින්දුව ප්ලේ කරන්නම්. ඉතින් ඒකෙන්ද පොඩ යන්නේ ඒ වගේ කතා කරලා පුළුවන් තරම් කොම්ප්‍රොමයිස් කරලා කොහොම හරි පුළුවන් ඒ පුද්ගලයාවත් සංසුන් කරන්න තමයි ඉතින් අර ඒක තමයි ඩීජේ කෙනෙක්ත් අර ඔබ කලින් කිව්ව වගේ අර තම ප්‍රොපර් සෙන්සර්ස් වල හිටියේ නැති වුණොත් ඒ දේ කරන්න අමාරු වෙනවා. එතකොට දැන් ඩීජේස්ලා වර්තමානයේ එක එක ටූල්ස් පාවිච්චි කරනවා. දැන් අපි ගත්තොත් එමු සොෆ්ට්වෙයාර්ස් ගත්තොත් එමු Ableton, එතකොට Logic Pro ඒ වගේ ඔබ පාවිච්චි කරන්නේත් ඒ වගේ. මම රෙකෝඩ් බොක්ස් කියන සොෆ්ට්වෙයාර් එක තමයි පාවිච්චි කරන එක. පයනි ගොඩක් ලාට අපි යූස් කරන්නේ පයනිය CD console කියන වර්ගය තමයි. ඉතින් මේ පයනිය වලට මාපු සොෆ්ට්වෙයාර් එකක් ලැප්ටොප් එක හරහා කනෙක්ට් කළා ඉතාමත් පහසුවෙන් ඒක යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපි කියොත් පොඩ්ඩක් මට අතීතයට යන්න දුනොත් මේ අපි පටන් ගත්තේ වයිනල්ස් වලින්. වයිනල් කියන්නේ රෙකෝඩ් එක. ඉතින් රෙකෝඩ් එකෙන් ඇවිල්ලා රෙකෝඩ් එක CD වලට ආවා. CD වලින් pen drives වලට ආවා. pen drives වලින් hard drives වලට ඇවිල්ලා දැන් ගොඩක් DJs ලැප්ටොප්ස් යූස් කරනවා, hard drives යූස් කරනවා. එතකොට දැන් අපි ගත්තොත් එහෙම ලංකාවේ හැම තැනකම DJs ලා ඉන්නවා. නමුත් ජාත්‍යන්තර මට්ටමේ DJs ලා අපේ රටේ ඉන්නේ ඉතාමත් සුළු ප්‍රමාණයක්. කොසල දැන් මේ ශ්‍රේෂ්ඨයට අලුතෙන් ඉන්න කෙනෙකුට හෝ එහෙම නැත්නම් තාමත් ප්‍රාථමික අවධියේ ඉන්න කෙනෙකුට අපේ රටේ තියෙනවද මේක ඉගෙන ගන්න ඇකඩමි එකක්? එහෙම නැත්නම් ඕගොල්ලෝ එකතු වෙලා DJs ලා එකතු වෙලා පිටවගත්ත මොන හරි සොසයිටි එකක් තියෙනවද මේ සඳහා? ඔව්, ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් අමිල. මොකෝ ඇත්තටම ශ්‍රී ලංකාවේ DJ ඇකඩමි එකක් තියෙනවා. ඒකෙන් විශේෂ කෝසස් තියෙනවා. DJ කෙනෙකුට ෆලෝ කරන්න එයාට කරන්න ඕන කෝස් එක මොකද්ද කියලා. ඉතින් මම හිතනවා DJ ඇකඩමි සෑහෙන සේවයක් කරනවා නව පරපුරට හරිදේ කියලා දෙන්න, විශේෂයෙන්ම DJ ශේෂය. අර ඊළඟ ප්‍රශ්නයට මම ඉතාමත් සතුටින් දන්වන්න කැමති මේ අවුරුදු 45කට පසුව ශ්‍රී ලංකාවේ පළමු වතාවට DJ අසෝසියේෂන් එකක් දැන් බිහි වෙලා ඉන්නවා. ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඉන්නවා, සෙක්‍රටරි කෙනෙක් ඉන්නවා, ට්‍රෙෂරර් කෙනෙක් ඉන්නවා, ඒ වගේම එක්ස්කෝ ටීමක්. ඉතින් සැප්තැම්බර් 6 වෙනිදා ප්‍රථම වතාවට ඒ මෙම්බර්ස් මීටින් එක අපි කැඳවලා තිනවා කොළඹ තරුපායේ හෝටලයක. ඉතින් මම හිතනවා මේක තමයි ශ්‍රී ලංකාවේ DJs ලට ලබන්න පුළුවන් උපරිම දේ තමයි. මොකද ලංකාවේ අසෝසියේෂන් DJ අසෝසියේෂන් එකක් තියෙනවා. කියන්නේ මම හිතන්නේ ඉදිරි ගමනේදී ඉතාමත්ම වැදගත් වෙනවා ලංකාවේ DJ කෙනෙක්ගේ පැත්තෙන් ගත්තා. DJ කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙන, ඒ DJ කෙනෙක් වෙන්න ආසාවෙන් ඉන්න කෙනෙකුට ඔයා මේ ශ්‍රේෂ්ඨ ප්‍රවීණයෙක් විදිහට මොන වගේ උපදෙසක්ද දෙන්නේ? මම හිතනවා විශේෂයෙන්ම මම හැමෝටම කියන්න කැමති මේ DJ කෙනෙක් කියන්නේ ડોක්ටර් කෙනෙක්, ලෝයර් කෙනෙක්, ඉංජිනේර් කෙනෙක් නැත්නම් යම්කිසි ප්‍රොෆෙෂනල් කෙනෙක් ගත්තොත් ඒ වගේ ප්‍රොෆෙෂන් එකක්. මේ හැමෝටම DJ කරන්න බෑ. ගොඩක් අය හිතනවා මේ සින්දු දැනගත්තාම මේ එක සින්දුවකින් සින්දුවක් මාරු කරාම මම DJ කියලා. නෑ, ඒක නෙවෙයි. DJ එකේ ගොඩක් දේවල් තියෙනවා. අපි කියනවා මික්ස් කරන්නේ කොහොමද කියලා නේද? ඒතර එක එක ඒ සින්දු වල cue points කියලා තියෙනවා. එතකොට ඒ සින්දු කොහොමද අපි පාවිච්චි කරන්නේ? ඔබ කලින් cue වගේ audience එකක් judge කරන්නේ කොහොමද? ඉතින් ඒ වගේ ගොඩක් දේවල්. ඉතින් මම හිතන්නේ විශේෂයෙන්ම මම තරුණ පරපුරට සහ විශේෂයෙන්ම මේ දෙමාපියන්ට කියන්න ඕන දෙයක් තමයි තියෙන්නේ. මේ DJ කියන්නේ වෘත්තියක්. ඉතින් තමන්ගේ දරුවාට DJ කරන්න ආසාවක් තියෙනවා ඒකට ඉඩ දෙන්න. මොකෝ මේක අපි ගත්තොත් ඉන්ටර්නැෂනලි ගත්තොත් අපි දන්නවා ඉන්ටර්නැෂනල් DJ කෙනෙක් ඉන්න තත්ත්වය. මේ අපේ මේ විශේෂ මේ DJ අසෝසියේෂන් එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ ලංකාවේ ඉන්න DJs ලා අර ඉන්ටර්නැෂනල් මට්ටමට ගේන්න. ඉතින් විශේෂයෙන්ම අර කලින් වගේ DJ අකඩමි එකක් තියෙන ලංකාවේ ඒගොල්ලෝ හරිදේ උගන්වනවා. ඒගොල්ලෝ විශේෂයෙන්ම ඒ කියන්නේ කෝස් එකක් හැටියට මේ කරනවා. ඒ වගේම අපි ඒගොල්ලෝ දැන් ඉදිරියේදී කතා කරගෙන යනවා මේක කරිකියුලම් එකක් හැටියට යුනිවර්සිටිස් වලට පවා ඉන්ට්‍රඩියුස් කරන්න මේ DJ. ඉතින් මම හිතන්නේ මම නම් දෙන උපදෙස තමයි DJ කරන්න. මොකද ඒක ඔයාට අපිට එන්ජොයි කරන්න පුළුවන් ප්‍රොෆෙෂන් එකක්. අපි DJ මියුසික් ගැන ගොඩක් දේවල් කතා කරා. ඉතින් මම හිතන්නේ දැන් වෙලාව තමයි
කෝසල්ට කියලා ට්‍රැක්ස් දෙක තුනක් මික්ස් කරලා අපි ලයිව් පර්ෆෝමන්ස් එකක් බලන්න. අද අපි මේ ඉන්නේ කිංස්බරි හෝටල් එකේ. මෙතන තමයි අද දිනේ කෝසල යාගේ ලයිව් පර්ෆෝමන්ස් කරන්නේ. ඉතින් කෝසල අපි බලමුද ලයිව් පර්ෆෝමන්ස් මොනවද කියලා වාගේ ට්‍රැක්ස් දෙක තුනක් මික්ස් කරලා. අනිවාර්යෙන්ම මගේ පුදු මාසයන් ඉන්නේ ඔබර වෙන්නන්නේ. මේක තමයි අද කෝසල යූස් කරන DJ මික්සර් එක. ඉතින් කෝසල අපිට පොඩ්ඩක් මේකේ තියෙන මේ බටන්ස් ගැන පොඩි හැඳින්වීමක් කරොත්. බේසිකලි ගත්තොත් මේකට කියනවා Q button එක, මේක play button එක. මේකෙන් තමයි අපි සින්දුවක් play කරන්නේ. මේ Q button එක මම අර ඉස්සෙල්ලා සඳහන් කරා වගේ මේ අපි මේ headphone එක දාලා අපි මේ හැම සින්දුවක්ම start එකේ ඉඳන්ම play කරන්නේ. දැන් DJ කෙනෙකුටම Q කරන්න ඕන point එකක් තියෙනවා. ඒ point එකට හදලා ඉවරලා මේ button එකේ එබුවම තමයි අපි mix කරන point එක හදලා දෙන්නේ. ඊළඟ සින්දුවට මාරු වෙන්න ඕනේ ඒ සින්දුවේ කොතනින්ද කියන එක අපි තෝරගෙන තියෙනවා. මේ බටන් ගත්තොත් මේවා අපි කියනවා හොට් ෆියුස් තියෙනවා රීලූප්ස් තියෙනවා ඒවා අපි තුනා ඩීජේ කරද්දී අපි ඉෆෙක්ට්ස් වලට යූස් කරන බටන්ස් තමයි මේ බටන්ස් ටික. ඒතර මේක තමයි ජොග් වීල් එක අපි කියන්නේ. මේකෙන් තමයි අර ගොඩක් ඩීජේ ස්ක්‍රැචින් කරනවා. එතකොට දැන් අපි කියමු මේ ක්‍යූ කරන්න මේක උපයෝගී කරනවා. මෙහෙම මේ ඉස්සරහට පස්සට යූස් කරලා ඒ වගේම ඩෙක් එකක් තමයි අපිට මේ පැත්තේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවාද මම අද යූස් කරන්නේ හાર્ඩ් ඩ්‍රයිව් එක. මේ හાર્ඩ් ඩ්‍රයිව් එක ඉන්සර්ට් කරනකොට ස්ලොට් දෙකක් තියෙනවා මේ කන්සෝල් එකේ. මම එක ස්ලොට් එකකින් ඉන්සර්ට් කරාම මේක කන්සෝල් එකේ තියෙන ෆන්ක්ෂන් එක තමයි එක හાર્ඩ් ඩ්‍රයිව් එක මේ ඩෙක්ස් දෙකටම යූස් කරන්න පුළුවන්. ඒක කෙලින්ම අපි කියනවා ලින්ක් කරනවා කියලා. ඉතින් ඒ දෙකටම ලින්ක් කරලා. ඒතකොට මට තව පෙන් ඩ්‍රයිව් එකක්වත් කිසිම සොෆ්ට්වෙයාර් එකක්වත් ඕනේ නැහැ. මේක අද දවසේ මගේ හાર્ඩ් එකේ සුදු 10000ක් විතර තියෙනවා. ඉතින් මේ අද දිනේ මේ ස්ථානයේ පාවිච්චි කරන්න මට මේ හાર્ඩ් ඩ්‍රයිව් එක හොඳටම ඇති. ඒතර මේක තමයි මික්සර් එක කියන්නේ. මේක තමයි මේ channel එකේ මේ ඩෙක් එකේ channel එක. මේක තමයි මේ channel එකේ ඩෙක් එක. ඉතින් දැන් අපි දැක්කොත් දැන් මේ මම කරන්නේ දැන් මේ channel එක යන සින්දුවට මම දැන් ඊළඟ සින්දුව රිස් කරනවා. ප්ලේ කරනවා. ප්ලේ කරලා එතකොට මම මේ channel එක උස්සන ගමන් මේ channel එක lower කරනවා. එතකොට තමයි deck 2 එකේ song එක යන්නේ. නමුත් ඒ දේශිකව මාරණ එකෙත් වට තේරෙන සීක්වන්ස් එකක් තියෙනවා. ඒක ස්ථානයක් තියෙනවා. අපිට සින්ද ඕන ඕන තැන නිකන් මාරුකොට ඒක අර ලස්සන ඩාන්ස් කරන අයට එතකොට අපුල් පැටල් එනවා ඒ වගේ දැන් දැන් මේ වගේ අපි කියන සීම්ලස් මික්සින් එකක් යනකොට එතකොට ඕන එකනට අර ඒක තේරෙන්නේ ඒ රිද්මේම ඩාන්ස් කරගෙන යන්න පුළුවන්. අපි දැන් කරන්නේ මේ සින්දුව ප්ලේ වෙන ගමන් ඊළඟට අපි කරන්නේ ඊළඟ ට්‍රැක් එක සර්ච් කරනවා. මේ අපි යනවා මෙතන මේ බටන් එකට ගිහිල්ලා එතකොට මගේ ට්‍රැක් ලිස්ට් එක වැඩනවා. මගේ මේ ප්ලේලිස්ට් එක මම ලේටස් මියුසික් ඉලෙක්ට්‍රොනික ෆන්ක් ජැස් කියන වෙනම ෆෝල්ඩර්ස් වලට හදලා දෙනවා. දැන් මම ලේටස්ට් මියුසික් ප්ලේ කරන නිසා මම එතකොට යනවා මේක දිනා ෆෝල්ඩර්ස්. මේ දිනා ෆෝල්ඩර් එකට ගිහිල්ලා මම ඊළඟට ප්ලේ කරන සින්දුවක් මම සිලෙක්ට් කරගන්නවා. මේ මගේ ට්‍රැක් එක. මේ ට්‍රැක් එක දැන් ප්ලේ කරන්න ඕනේ කියලා. ඒතර මම ඒකෙන් මෙන්න මේ ඩෙක් 1 එකට දැන් මොකද ඩෙක් 2 එකට දැන් ප්ලේ වෙන්නේ. මම ඩෙක් 1 එකට මේ ට්‍රැක් එක ඇසයින් කරනවා. ඒතර ඊට පස්සේ මම හෙඩ්ෆෝන් එක යූස් කරලා මෙන්න මේ Q කියන බටන් එක දාලා මම ට්‍රැක් එක එළියට ඇහෙන්නේ නැහැ. නමුත් මගේ හෙඩ්ෆෝන් එකට පමණක් ඇහෙනවා. කියලා මම ප්ලේ කරලා බලනවා මට මේ සිංක්‍රොනයිස් එක මැච් කරගන්න පුළුවන්ද කියලා. ඒ මැච් කරන්න බැරි වුණොත් තමයි මැච් කරන එක. එතකොට තමයි මම මෙන්න මේක යූස් කරලා මට ඕන කරන තැනට ගිහලා මම කියු පොයින්ට් එක හදා ගන්නවා. දැන් මම නම් ගොඩක් මගේ සින්දු වල මේ හොට් කියුස් කියන එක හදලා තියෙන්නේ. එතකොට අර මේ හෙඩ්ෆෝන් එකේ දාලා ගොඩක් කියු කරගෙන ඉන්න ඕනේ. කෙනෙක්ම හොට් කියු එකෙන්ම සින්දුව ප්ලේ කරන්න පුළුවන්. එතකොට මම මේ දෙකම කියු කරලා බලනවා මට මේ සින්දු මැච් වෙනවද කියලා. ඊට පස්සේ මම මේ channel එක භාගයට channel එක කියලා මේ සින්දුවේ break point එකක් එනකන් බලන් ඉන්නවා මම ඊළඟ සින්දුව mix කරන්න ඕනේ කොතනද කියලා. දැන් අපි කියවා මේ යන ගමන් නිකන් මගදි mix කරොත් ඒක dance කරන කට්ටියටත් අමාරුයි අහන් ඉන්න කට්ටියටත් පව. ඔය හැම සින්දුවක් ගත්තොත් හැම සින්දුවකම break point එකක් දෙනවා bar count එකක් කියලා එකක් දෙනවා. ඉතින් අපි bar count එක ගැන අපි manually මෙහෙම ගලන් කරන්නේ. නමුත් අපි DJ කරලා අපේ හිතෙන් අපි bar counting කරගන්නවා. ඒක තමයි technique එක. දැන් එතකොට මේකේ ඔයා මේ songs එක mix කරන්නේ manual ද එහෙම නැත්නම් ඔයා හදාගත්ත manual mix? මම live මේ වෙලාවේ mix කරනවා. track එක select කරනවා මම live mix කරනවා.
ඉතින් මම හිතනවා DJ music ගැන ඔයගොල්ලෝ ගොඩක් දේවල් අදිනගෙන ගත්තා. ඉතින් අපි behavior මිස් සුතිවන්ත වෙනවා කෝසල්ට. Thank you very much කෝසල්. Thank you. මාවත් මේව සම්බන්ධ කරගත්තා. ඒ වගේම මම බොහොම ස්තුති වෙනවා කාණි TV වලට මාව සම්බන්ධ කරගත්තට මේ වැනි program එකකට. ඉතින් අපි ඉදිරියේදීත් බලමු විශේෂයෙන්ම අපි live program එක කරන්න බලමු ඔයගොල්ලෝ channel එක හරහා.